දැන් අපි left arrow key press කළ විට මිනිසා බටහිර දිශාවට ගමන් කරන විධානය නිර්මාණය කරනවා. මම මුලින්ම events click කරනවා. ඉන්පසු when up pressed block එක මේ විදිහට workspace එකට drag කරනවා. දැන් up කියන වචනේ ළඟ තියෙන පුංචි තලේ click කරලා left තේරුවා. ඉන්පසු මම sprites click කරා. දැන් move 10 pixels north block එක මේ විදිහට when left press block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලේ click කරලා මිනිසා තේරුවා. 10 වෙනුවට 30 type කරා. මේ පුංචි තලේ click කරලා දිශාව ලෙස west තේරුවා.